අයිබෝවන් අද විශ්වාගමන YouTube නාලිකාවෙන් මේ ගේන වීඩියෝ එක මේ දවස්වල විවිධ රැකියා සඳහා අයදුම්පත් පුරවන ගොඩාක් අයට වැදගත් වෙයි කියලා හිතනවා. වර්තමානයේ යම් දවසකට අදාළව ඔයාගේ වයස කීයද කියලා බොහෝ අයදුම්පත්‍රවල අහලා තියෙනවා ඔයාට හම්බ වෙලා ඇති. ගොඩක් අය මේක හරියට ගණනය කරගන්න දන්නේ නැති නිසා බොහෝ අපහසුතාවයන්ට පත් වෙනවත් අපි දැකලා තියෙනවා. ඉතින් විශ්වාගමන අපි අද ඔයාලට කියලා දෙනවා කොහොමද හරියටම ඔයාගේ වයස ගණනය කරන්න කියලා. එහෙනම් channel එක subscribe කරන ගමන් අපි යමු වීඩියෝ එකට. නිවැරදිව ඔබේ වයස හොයනකොට සාමාන්‍ය ගණිතයේදී අඩු කිරීමට අදාළ ආකෘතියට ඔබගේ මේ දත්ත ඇතුළත් කරගන්න ඕන. ඒ කියන්නේ ඉහළ තීරයේ මේ වර්තමානයේ අවුරුද්ද මාසය සහ දිනයද පහළ තීරයේ ඔබගේ උපන් අවුරුද්ද මාසය සහ දිනය පැහැදිලිව ලියාගන්න ඕන. හරි, අපි පුංචි උදාහරණයක් අරගෙන බලමු. මේ තියෙන්නේ මම ගත්ත උදාහරණය. 2016 කියන දවසට 1993 ඉපදුණු කෙනෙක්ගේ වයස බලන්න තමයි අපි මේ හදන්නේ. මේකෙදි සාමාන්‍ය අඩු කිරීමේ ආකෘතිය භාවිතා කළත් මේකෙදි අඩු කිරීම සිදු කරන්න ඕන වර්ෂ, මාස හා දින කියන සංගුණකයන් එකතු කරගෙන. ඉන්නකෝ මම මගේ ෆෝන් එකේ නෝට්පෑඩ් එකේ මේ ගාන මම ඔයාට හදලා පෙන්නන්නම්. හරි, ඔන්න මම අර වර්ෂ, මාස, දවස් ඔක්කොම මගේ නෝට්පෑඩ් එකේ මෙන්න මේ අඩු කිරීමේ ආකෘතියට ලියාගත්තා. මෙහිදී අඩු කරනකොට අපි එක එක ඉලක්කම අඩු කරන්නේ නැහැ. දැන් මේකේ දින ගත්තොත් 15 කියන්නේ 15 වෙනි දවස. 21 කියන්නේ 21 වෙනි දවස. ඒ වගේම 2 කියන්නේ 2 වෙනි මාසය, 12 කියන්නේ 12 වෙනි මාසය. අවුරුද්දත් ඒ වගේම තමයි 2016 අවුරුද්ද, 1993 අවුරුද්ද. ඒකෙදි අපි බලන්නේ එක ගෲප් එකක් විදියට දැන් එකින් එක ඉලක්කම් අඩු කරගෙන යන්නේ නැහැ. එහිදී අපි වෙනම ක්‍රමවේදයක් භාවිතා කරනවා. දැන් මේකෙදි ගණනය කරනකොට මේ 15න් 21ක් අපිට අඩු කරන්න බෑ. මොකද 15 කියන්නේ 21ට වඩා අඩු වගයක්. ඒකෙදි අපි කරන්නේ එහා පැත්තේ තියෙන මාස ගොඩෙන් අපි එහා පැත්තට එකක් අරන් යනවා. හැබැයි අපි අරන් යන්නේ එකක් නෙමෙයි. එතෙන්ට මාසෙකට දවස් 31ක් තියෙන නිසා අපි එතෙන්ට යනකොට එතන අගය 31ක් වෙනවා. ඒක නිසා මේ 15යි 31යි එකට එකතු වෙනවා. එතකොට 15 එකතු වුණාම අගය 46ක් එන නිසා අපි අඩු කරන්න ඕනේ 46න් 21 කියන අගය. එතකොට අපිට උත්තරේ විදියට එන්නේ 25. ඊට පස්සේ අපි යනවා මාස පැත්තට. දැන් මාස පැත්තේ තියෙන්නේ 2 නෙමෙයි. මාස පැත්තේ තියෙන්නේ 1. හැබැයි අපිට 1න් 12ක් අඩු කරන්න බැහැනේ. ඒක නිසා අපිට සිද්ධ වෙනවා මේ අවුරුදු පැත්තෙන් මාස පැත්තට එකක් අරගෙන එන්න. එතකොට අවුරුද්දකට මාස 12ක් තියෙනවනේ. එතකොට අපි එහා පැත්තට අරන් යන්නේ එකක් නෙමෙයි. එතකොට අපි මේ පැත්තට අරන් යන්නේ මාස 12ක්. එතකොට 12යි අර කලින් ඉතුරු එකයි එකතු කරාම 13ක් වෙනවා. එතකොට අපි මෙතෙන්දී අඩු කිරීම කරන්න ඕනේ 13න් 12ක් විදියට. එතකොට අපිට පිළිතුර වශයෙන් එනවා මාස 1ක් කියලා. දැන් අවුරුද්ද පැත්තට ගියහම අපි අවුරුද්ද වලින් මාස පැත්තට එකක් අරගෙන ආපු නිසා දැන් එතන තියෙන්නේ 2016 නෙමෙයි 2015. අපි එතකොට 2015න් තමයි 1993ක් අඩු කරන්න ඕන. ඒක අඩු කරාට පස්සේ අපිට උත්තරේ විදියට එන්නේ අවුරුදු 22ක් විදියට. දැන් අපේ ගණනය කිරීමේ කටයුතු ඉවරයි. බලන්න 2016 2.15 වන දිනට 1993 12.21 ඉපදුණු කෙනෙක්ගේ වයස තමයි අවුරුදු 22යි මාස 1යි දවස් 25ක් කියලා. ඉතින් මං හිතනවා මේ ක්‍රමේ ඔයාට තේරෙන්න ඇති කියලා. මොකද මේ ක්‍රමේ ඔයාට ගොඩාක් වැදගත් වෙනවා ඔයාගේ විවිධ ඇප්ලිකේෂන් ෆිල් කරද්දී. මොකද හරියටම මේ දින වකවානු ඒ ඇප්ලිකේෂන් වලට දාන්න ඕන. ඉතින් මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් ඔයා මේකෙන් යමක් ගත්ත නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාට කමෙන්ට් එකක් දාලා යන්න පුළුවන්. අමතක කරන්න එපා අපේ channel එකත් subscribe කරලා යන්න.